බලන්න මං දැන් රාක්ෂයෙක්. දැන් අපි දෙන්නම රාක්ෂයෝ. ඔයා කොච්චර ලොකු සර්පයෙක් වුණත් මට ඒකට කමක් නෑ. මෙතනින් එහා ලස්සන ලෝකයක් තියෙනවා. අපි එහෙට ගිහලා ජීවත් වෙමු. මම කියන දේ පොඩ්ඩක් තේරුම් ගන්න. ශියාව්, රාක්ෂයන්ගෙන් දුර්වලම කෙනා මම වුණත් මට පුළුවන් හැම දේම කරලා මං ඔයාව ආරක්ෂා කරනවා. අපි දෙන්න මෙහෙන් යමු. අපිට මේ ලෝකේ කොහේ හරි තැනක් ඇති. අපි ඒක හොයාගෙන යමු. අපි දෙන්න එකට ජීවත් වෙමු. හැමදාම නිදහසේ. ශියාව්.